नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स दुबई लंकाराम भावना मध्यस्थाने हा तलवतुकड़ श्री ज्ञानाराम भावना मध्यस्थान्यान्हि प्रधान अनुशासक अपे अति पूजनीय मिरहवत्ते पन्यासिरी लोकुस्वामीन वहन्सेगिं अवसराई सद्धावंत कारुणिक गुणगरुक पिंवत्नि तुन लोकयक् निवन्नट सनसन्नट लोव पहलवे वदाल महा कारुणिक मुनि उतुमानन वहन्से पुतुम करुणावकिं लोवट देशना कुट वदाल परम गंभीर उतुम श्री सद्धर्म पर्यायक् तमई अपि हम दिनाम मे देशना मालाव तुल दन इगन गनिमिं ससर दुग्गिनी निवन्नट उत्साहयक् वसेम पारमितावक् वसेम मे उतुम दहं अनुशासनावन वलट संबंध वेला मे सिदु करगिन इन्ने बुदुरजानन वहन्से पेन्नपो मे उतुम आर्य सत्य धर्मय तत्तो परिधि अवबोध करगिन संसार दुखिन अतमिदीम हर मे संसार दुग्गिनी वलिन अतमिदेन्न अपट वेन क्रमया पिहिटक सरणक् नति हिंदा अभी कैमति उनात अकमति उनात मे संसार दुखे निदहस वेन्न नं लोतुरा बुदुरजानन वहन्सेला लोकेट पहल वेला पेन्नोन मे उतुम आर्य सत्य धर्मय उत्साहयेन नुवन योदला आदरेन असुरु करन्न सिद्ध वेनवा अतीत संसार वेलात लोतुरा सम्मा सम्बुदुवरु लोके पहल उना ए लोतुरा बुदुरजानन वहन्सेलागे सम्बुद्ध शासन वल अपित इंदेति उन वहन्से मे देशना करपो उतुम धर्मय अपि आदरेन असुरु नोकरन्देति एनिसाई अदा अपि मे संसारे तामत मे जाति आदि दुग्गिनी पोदि बेदगेन मे मिनिसा जीविते तावकालिकव नवतुने मे गौतम सम्मा सम्बुदुरजानन वहन्सेत पेन्नपो मे उतुम आर्य सत्य धर्मे अदापि मे जीविते आदरेन असुरु नोकलोत मे धर्मय अपि दनेगेनगेन मेक अवबोध करगन्न उत्साह दर्वे नत्तन मैत्री सम्बुद्ध शासनेत मुन गहुनोत एदाटत मे बनटिकम कौरु हरि स्वामीन वहन्से नमक मे कथावम ओबट कियला देई इतिं ए वागे ससर गमने परक् वेन्ने नैतुव मे लबुनु दुर्लभ अवस्थावेन उपरिम फल नेलागेन कोहोम हरि मे आर्य धर्मे अवबोध करगन्नवा कियन उत्साहय हिते पुरवगेन मे उतुम धर्मे अहंड इगन गंड दैं सोधानं वेमु पिंवत्ति मे आर्य सत्य धर्म कथावे अपट इसरोम दैन इगन गंड तियन्ने दुःखार्य सत्येनि ए दुःखार्य सत्ये दैं मे दवस वल अपि इगन गन्ने पंच उपाधान स्कंदे दुखई कियला बुदुरजानन वहन्से पेन्नपु निसा मे रूप वेदना संज्ञा संकार विज्ञान कियन पस्कंद कोहोमद दुखक वेन्ने कियन एक अपि इगन गन्ने मे पस्कंद दुखक वेन हेटी दनगन्न इस्सर वेला पस्कंद मुखक्द कियला दनगन्न ओने इतिं ए निसा रूपस्कंदे पिलिबद तमई अपि दैं इगन गन्ने अद अपिट इगन गन्न तियन्ने विकार रूप तुन पिलिबदव पसुगिय देशनावेदी अपि वाक् विज्ञात्ति रूपे इगन गत्ता ए वाक् विज्ञात्ति रूपे हरहा
මොනතරම්නම් සංසාරේ අපි කෙලස් ගොඩ ගහගත්තද මොනතරම් තණ්හා මාන දිට්ටි උපදවා ගත්තද කියන කාරණාව පසුගිය දේශනාවේදී අපි දැනගත්තා පින්වත්නි අද අපි බලමු මේ විකාර රූප තුන පිළිබඳව මේ ආකාස ධාතුව කාය විඤ්ඤාති වාක් විඤ්ඤාති රූප දෙක විදර්ශනා වඩන කොට කොච්චරනම් උපකාරද කියන කාරණාවත් දන්නවා ඒ වගේම මේ ඉගෙන ගන්න යන ඊතුරු රූප හතත් විදර්ශනා භූමියේදී අපට ගොඩාක් උපකාරයි මේ ලෝකයේ තියෙන ස්වභාවය දැනගන්න ඇත්ත දැනගන්න දුක පිරිසිඳ දැනගන්න මේ රූප 10 පිළිබඳ මනා අවබෝධයක් අපි ගාව තියෙන්නම ඕන කියන එක අවකාශ ධාතුව පිළිබඳ කළ විස්තරයෙන් කාය විඤ්ඤාති වාක් විඤ්ඤාති රූපයන් පිළිබඳ කළ විස්තරයෙන් පසුගිය දේශනා තුන පුරාවටම අපේ පින්වතුන්ට වැටහිලා ඇති. ඉතින් ඒ නිසා මේ කියන්න යන රූප පිළිබඳවත් බොහෝම හොඳට තේරෙන විදිහට අවධානය යොමු කරලා ශ්‍රවණය කරන්න. පින්වත්නි විකාර රූප තුනක් ලෞතුරා බුදුරජාණන් වහන්සේ ඊළඟට පෙන්නනවා. පළවෙනි රූපය තමයි ලහුතා රූපය, දෙවැන්න මුදිතා රූපය, තුන්වැන්න කම්මඤ්ඤතා රූපය. මේ රූප තුනට කියන්නේ විකාර රූප කියලා. ඇයියේ මේ රූප හැම වෙලාවෙම ඕනෝන්ගෙන් වෙන් නොවි එකම රූප කලාපයකට එකට බැඳලා උපදින රූප. හැබැයි ඕනෝන්ගෙන් වෙන් කරන්න බැරි වෙන විදිහට එකට බැඳලා එකටම උපදින ඒ රූපයන්ගේ ලක්ෂණ වෙන් වෙන් වශයෙන් තේරුම් ගන්න පුළුවන් වෙන්නේ එකම ධර්මතාවයකින් නෙවෙයි. මේකේ ලක්ෂණ ටික තේරුම් අරගෙන ආ මේ අසවල් රූපයයි කියලා අපට දැනගන්න නම් වරින් වර මේ ශරීරයේ ඇතිවෙන මේ ලහුතාදී ස්වභාවයන්ට විරුද්ධ වූ ස්වභාවයන් දැනගෙන ඒ අනුව කල්පනා කිරීමෙන් තමයි පින්වත්නි අපට මේ රූප තුන දැනගන්න පුළුවන් වෙන්නේ. ඒක හරියට මුදිතාව දැනගන්නවා වාගේ. දැන් මේ පින්වතුන් මෛත්‍රිය දන්නවද කියලා ඇහුවොත් බොහෝ දෙනෙක් කියනවා මෛත්‍රිය දන්නවා කියලා. නමුත් එහෙම මෛත්‍රිය කියන්නේ මොකක්ද කියලා අපට පහසුවෙන් දැනගන්න පුළුවන්කමක් නැහැ. මොකද අපි අසරණ වෙලා ඉන්න සතෙකුට අපේ හිතේ යම්කිසි අනුකම්පාවක් පහළ වෙනවා නම් ඒක මෛත්‍රිය නෙවෙයි, ඒක අනුකම්පාව. ඒ වගේම හොඳ සැපවත් සත්වයෙක් කෙරෙහි අපේ සිතේ යම් කිසි ස්වභාවයක් අනේ මේ සත්වයා සුවපත් වේවා වැඩි වැඩියෙන් ලැබේවා කියලා අපේ හිතේ සිතුවිල්ලක් පහළ වෙනවා නම් ඒක මෛත්‍රිය නෙවෙයි, ඒක මුදිතාව. ඒ වගේම ඇති නැති ඕන කෙනෙක් දිහා තරහක් ඊර්ෂ්‍යාවක් නැතුව මෛත්‍රී සිතෙන් බලනවා කියලා හිතුවට ඒක මෛත්‍රිය නෙවෙයි, ඒක උපේක්ෂාව. පින්වත්නි ඒ නිසා දැන් තේරෙන්න ඇති මෛත්‍රිය කියන එක හිම අපට ලේසියෙන් තේරුම් ගන්න බෑ. මෛත්‍රිය තේරුම් ගන්න පුළුවන් වෙන්නේ ద్వේෂයට ප්‍රතිවිරුද්ධ ධර්මය කියන තැනක ඉඳගෙන. ద్వේෂය කියලා කියන්නේ මොකක්ද? තරහව කියන්නේ ගැටීම කියන්නේ මොකක්ද කියලා දැනගෙන අන්නේ ගැටීම තරහව ద్వේෂය නැති ස්වභාවය තමයි මෛත්‍රිය කියන්නේ කියලා තමයි අපිට මෛත්‍රිය තේරුම් ගන්න වෙන්නේ. ඒ වගේම තමයි මුදිතාව කියලා කියන්නේ මොකක්ද කියලා අහුවොත් අපට තේරෙන්නේ නැහැ. මුදිතාව තේරුම් ගන්න පුළුවන් වෙන්නේ ඊර්ෂ්‍යාව දැනගෙන ඒ ඊර්ෂ්‍යා නැති බව, ඊර්ෂ්‍යාවට ප්‍රතිවිරුද්ධ වූ ස්වභාවය තමයි මුදිතාව කියන්නේ කියලා කල්පනා කරනකොට තමයි මේ මුදිතාව කියන ධර්මතාවය අපට තේරුම් ගන්න පුළුවන්.
පින්වත්නි දැන් බොහෝ වෙලාවට මේ සතර බ්‍රහ්ම විහරණ භාවනා වඩනකොට අපිට මේ භාවනා වැඩෙන්නේ නැති හේතුවක් තියෙනවා මේ භාවනා වැඩෙන්නේ නැති හේතුව තමයි අපි මෛත්‍රී භාවනා කරන්න පටන් අරගෙන අපි දුක්ඛිත සත්වයකට මෛත්‍රී කරනකොට ටික වෙලාවක් මෛත්‍රී කරලා ඊට පස්සේ කරුණා භාවනාව තමයි වඩන්නේ ඊළඟට සැපවත් සත්වයක අම්මා තාත්තා ඉතින් ඒ වගේම තමන්ගේ යාළුවෝ ඒ අයට මෛත්‍රී කරනවා කියලා හිතනකොටම මුදිතාව තමයි වැඩෙන්නේ ඊළඟට තරහක් ගන්න නැතුව බොහෝම උපේක්ෂාවෙන් අනේ හැමදෙනාම ලෝක සත්වයාම සුවපත් වේවා කියා උපේක්ෂාව තමයි වඩන්නේ ඉතින් එතකොට විතක මෛත්‍රිය විතක මුදිතාව විතක කරුණාව විතක උපේක්ෂාව වඩන හින්දා මේ භාවනාව අච්චාරුවක් කරගෙන වඩන හින්දා මෛත්‍රිය වැඩුවත් මුදිතාව වැඩුවත් කරුණාව වැඩුවත් එක අරමුණක් තෝරගෙන වඩන්න බැරි නිසා ඒ කියන්නේ මේ ධර්මයන් පිළිබඳ අවබෝධය නැති නිසා මේක වඩන එක කුසලයක් ඒ කියන්නේ මේ මෛත්‍රිය වැඩුණත් මුදිතාව වැඩුණත් කරුණාව වැඩුණත් උපේක්ෂාව වැඩුණත් ඒක බලවත් භාවනාමය කුසලයක් හැබැයි භාවනාව දියුණු වෙන්නේ නැහැ ඊට හේතුව අපි මෛත්‍රිය කියන්නේ මොකක්ද කියලා දැනගෙන නෙවෙයි මෛත්‍රී කරන්නේ කරුණාව කියලා කියන්නේ මොකක්ද කියලා දැනගෙන නෙවෙයි කරුණා කරන්නේ ඉතින් ඒ නිසා තමයි අපට එහෙම වෙන්නේ ඉතින් ඒ නිසා මෙවැනි භාවනාවක් කුරු කරනවා නම් ඊට ඉස්සර වෙලා හරියටම තේරුම් ගන්න ඕනේ මෛත්‍රිය කියන්නේ මොකක්ද කියලා ඒ ධර්මතාවය අපේ හිතේ ඇති වෙන්නේ කොහොමද කියන එක තේරුම් ගන්න ඕනේ ඒක හරි ගැඹුරුයි මෛත්‍රිය හැම ලේසියකට තේරුම් ගන්න අමාරුයි ඉතින් නමුත් අපි බොහෝම විස්තර විවරණ අහලා කරුණාව කල්පනා කරලා අපිට තේරුම් ගන්න පුළුවන් මේ මෛත්‍රිය කියන්නේ මොකක්ද කියලා ඉතින් ඒක තේරුම් ගන්න ඉස්සර වෙලා භාවනා දෙන ගුරුවරු බොහෝ සෙයින් ඉස්සරෝම කරුණා භාවනාව පුරුදු කරන්න දෙනවා එතකොට කරුණාවේ ලක්ෂණය කරුණාව කියන්නේ සිතේ පහළ වෙන මෙන්න මේ ස්වභාවය කියලා තේරුම් බේරුම් කර ගන්න පුළුවන් ඊට පස්සේ මුදිතාව වඩන්න දෙනවා මුදිතා භාවනා ටිකක් වඩනකොට මුදිතාව කියලා කියන්නේ මෙන්න මේ ස්වභාවයයි මේ මානසික භාවයයි කියලා තේරෙනවා ඊට පස්සේ පොඩ්ඩක් උපේක්ෂාව පුරුදු කරන්න දෙනවා එතකොට උපේක්ෂාව කියලා කියන්නේ මේකයි කියලා ඒ භාවනා යෝගියාට තේරුම් ගන්න පුළුවන් ඊට පස්සේ කරුණාවත් නොවන මුදිතාවත් නොවන උපේක්ෂාවත් නොවන දේශයට ප්‍රතිවිරුද්ධ වූ ස්වභාවය තමයි මෛත්‍රිය කියන්නේ කියලා අන්න මෛත්‍රිය කියන්නේ මොකක්ද කියලා ඊට පස්සේ තේරුම් ගන්න පුළුවන් ඊට පස්සේ කවලම් කරගන්නේ නැතිව මෛත්‍රී සිතම බොහෝ සෙයින් භාවනා කරන්ඩ භාවිත බහුලීකృత කරන්ඩ ඔහු දක්ෂයෙක් බවට පත් වෙනවා ඉතින් මෙතෙන්ට අදාළ නැති වුණත් මම මේ කාරණාව මතක් කළේ පින්වත්නි මේ විකාර රූප තුනේ ස්වභාවය තේරුම් ගන්න ඕනෙත් ඒ විදිහට මේ විකාර රූප තුනේ ස්වභාවය කිව්වා කියලා අපට තේරුම් ගන්න අමාරුයි එනිසා ඒකට තියෙන ප්‍රතිවිරුද්ධ ධර්මතාවයේ ඉගෙනගෙන ඒ අනුව කල්පනා කිරීමෙන් සිතීමෙන් තමයි මේ ලහුතා මුදිතා කම්මඤ්ඤතා කියන විකාර රූප තුනේ ස්වභාවය අපට තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ ඉතින් අපි දැන් බලමු ඒ අනුව මේ රූප තුනේ ස්වභාවය කොහොම හරි තේරුම් ගන්න. පින්වත්නි පළවෙනි රූපය තමයි ලහුතා රූපය. මේ ලහුතා රූපය ගැන කතා කරනකොට දැන් සාමාන්‍ය තේරුම තමයි ලහුතාව කියන්නේ සැහැල්ලු බව කියන එක. සැහැල්ලු රූපය ලහුතා රූපය. මුදිතා රූපය කියන්නේ මෘදු ගතිය. කම්මඤ්ඤතා රූපය කියන්නේ කර්මඤ්ඤ බව. දැන් මෙහෙම කිව්වට මේක තේරෙන්නේ නැහැ. මේක ප්‍රායෝගිකව අපේ ජීවිතය තුලින් අත්දකින්න බෑ මෙහෙම කිව්වට. ඉතින් ඒකට තමයි දැන් මේ කියලා දෙන්න හදන්නේ. මොකද මම ඔබට මේ කියලා දුන්නු හැම රූපයක්ම විදර්ශනාවට සම්බන්ධ වෙන්නේ කොහොමද?
එවගේම ප්‍රායෝගිකව අපේ ජීවිතය තුළින් අත්දකින්නේ කොහොමද කියන කාරණාව හැම රූපයක් පාසාම පෙන්නවා. ඒ නිසා අපි බලමු මේ ලහුතා රූපය. එහෙම නැත්නම් මේ සැහැල්ලු බව කියන එක අපේ ජීවිතය තුළින් ප්‍රායෝගිකව මේ රූපය දකින්නේ කොහොමද කියන එක. පින්වත්නි දැන් ආහාර අනුභව කරන්නේ නැති වුනහම එහෙම නැත්තම් පමණට වඩා ආහාර ගත්තාම එහෙම නැත්තම් ඇඟට දිරවන්නේ නැති අපත්‍ය ආහාර පාන ආදිය අනුභව කළාම සීතලෙන් උෂ්ණයෙන් අවුෙන් වැස්සෙන් මේ වගේ ශරීරය පෙළුනහම එවැගේම මොනවා හරි විසක් ශරීර ගත වුනහම මොනවා හරි වැඩක බොහෝ වෙලාවක් යෙදিলা බොහෝ වෙහෙසටපත් වුණාට පස්සේ ඒ වගේම මොනවා හරි වැඩක් නිසා නිදි මරාගෙන වැඩ කරලා නිදි නොලැබීම නිසා මනස මහත් වූ වෙහෙසීමටපත් වුණාට පස්සේ ඒ වගේම සිත දවන තවන මොනවා හරි දුක හිතෙන සිද්ධියක් සිද්ධ වෙලා ඒක සම්බන්ධව නැවත නැවත කල්පනා කරමින් ඉඳලා මේ මානසික අසහනය එවැගේම මානසයේ තියෙන හිර භාවය මෙහෙම මනස මෙහෙම විකෘති භාවයට පත් වුණාට පස්සේ ශරීරයේ තියෙන ධාතු කිපෙනවා. දැන් ශරීරයේ තියෙනවා පඨවි ආපෝ තේජෝ වායෝ කියලා ප්‍රධාන වශයෙන් ධාතු හතරක්. මේ සතර මහා ධාතුව සමව පවත්නා තාක් කල් තමයි අපේ ශරීරය නිරෝගීව සුවපත්ව පවතින්නේ. මේ සතර මහා ධාතුව සමව නොපැවති අවශ්‍ය තැන අවශ්‍ය ධාතුව උස්සන්න භාවයටපත් නොවි අනවශ්‍ය ධාතු උස්සන්න වුණාම ඒකට කියනවා ධාතු කිපෙනවා කියලා. දැන් වෛද්‍ය සිංහල වෛද්‍ය ශේස්ත්‍රයේ නම් වා පිත් සෙම් කියලා තුන් දොස් දක්වනවා. ඒ වගේම මේ ධාතු පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ ධාතු වලින් තමයි ශරීරය හැදිලා තියෙන්නේ. මේ සතර මහා ධාතුන් අවශ්‍ය තැන අවශ්‍ය විදිහට සුදුසු පරිදි පවත්නා කලෙහි මේ ශරීරය සුවපත්ව පවතිනවා. යම් වෙලාවක පඨවි ධාතුව තිබිය යුතු ප්‍රමාණයට වැඩිය උස්සන්න වුනොත් ආපෝ ධාතුව උස්සන්න වුනොත් මෙහෙම ධාතු උස්සන්න වුනොත් ඒකට කියනවා ධාතු කිපෙනවා කියලා. ඉතින් එතකොට මෙන්න මේ කියපෝ ආහාර පාන වැළඳුවේ නැති වුනහම පමණට වැටි ආහාර ගත්තහම අපත්‍ය ආහාර පාන වලදපුවාම සීතලෙන් උෂ්ණෙන් වැස්සෙන් පින්නෙන් ලෙඩ රෝග වලින් වෙහෙසටපත් වෙලා නිදි මරලා මේ වාගේ නොයෙක් කරුණ නිසා අපේ ශරීරයේ තියෙන ධාතු කිපීමටපත් වෙනවා. එහෙම ධාතු කිපුණහම අපට එදිනදා වැඩ කටයුතු කරනකොට අලස බවක් දැනෙනවා. ඉක්මනින් ක්‍රියා කරන්න බැරි බවක්. ඉක්මනින් වැඩ කටයුතු ක්‍රියා කරගන්න අසමත් බවක්. ශරීරයේ මොකක්දෝ බරගතියක්. ඔළුව බරගතියක්, අතපය පවා උස්සන්න බෑ හරි අමාරුයි පුදුම බරගතියක්. ශරීරයේ පවා කෙලින් හිටගෙන ඉන්නත් බෑ නිතරම කඩා වැටෙන බවක්. ශරීරයේ පවා පුදුම බරගතියක් දැනෙනවා. එයින් ශරීරය හරියට මහා බරක් උස්සගෙන ඉන්න අමාරු බරක් වාගේ අපිට දැනෙන්න පටන් ගන්නවා. පින්වත්නි විශේෂයෙන්ම මෙහෙම වෙන්නේ පඨවි ආපෝ කියන මේ ධාතු දෙක උස්සන්න වෙලා ශරීරය බර වූවක්සේ දැනෙන්න පටන් ගන්න හින්දා අපේ ශරීරයේ තියෙන පඨවි ධාතුවයි ආපෝ ධාතුවයි දෙක උස්සන්න වෙනවා. එහෙම උස්සන්න වුණාම ශරීරයේ පුදුමාර කියපු විදිහේ බර ගතියක් අලස ගතියක් ඉතා ඉක්මනින් ක්‍රියා කරන්න බැරි ස්වභාවයක් ඇති වෙනවා. මෙන්න මෙහෙම ධාතු කිපීමක් සිද්ධ වෙනවා. එහෙම ධාතු කිපුණාම අපි මොකද කරන්නේ? ධාතු
කිපුණු එක දුරු කරන්න මොනවා හරි බෙහෙතක් එවැගේම ආහාර පාන ආදී යම් කිසි ප්‍රතික්‍රමයක් ශරීරයට කරනවා. ඒ කියන්නේ ටිකක් වෙලා නිදා ගන්නවා, විවේක ගන්නවා, ඒ වගේම ශරීරයේ තියෙන ලෙඩ රෝග දුරු වෙන්න බෙහෙත් හේත් ගන්නවා. මෙහෙම මේ ශරීරයට දැනෙච්ච බරගතිය, ශරීරයට දැනෙච්ච අලස ගතිය, අමාරු ගතිය, ඔළුව බර ගතිය, ශරීරයේ උස්සලා ටික දුරක් අරගෙන යන්න බැරි තරම් කකුලක් උස්සලා ඉස්සරහින් තියන්න බැරි තරම් කම්මැලි අලස බර ගතියක් ශරීරයේ දැනුනහම අපි ඒක සුවපත් කරගන්න හොඳ ආහාර පාන ටිකක් ගන්නවා. ඒ වගේම හොඳ තේ එකක් උණුනුවේ බොනවා. ඉතින් මේ ආදි වශයෙන් ශරීරයට මොකක් හරි ප්‍රතික්‍රමයක් කරගන්නවා. පින්වත්නි මෙහෙම ප්‍රතික්‍රමයක් කළාම අර ක්‍රියා කිරීමේ අනලස ස්වභාවය දුරු වෙලා වහා ක්‍රියා කළ හැකි බවකට මේ ශරීරය පත් වෙනවා. ඒ වගේම නැවත ශරීරය නිකන් සැහැල්ලු වුණා වාගේ අපට දැනෙන්න පටන් ගන්නවා. අර ශරීරයේ තිබු බර ගතිය නැති වෙලා අතපය වුණත් ඕනෑ ඕනෑ විදිහට වැඩේට යෝග්‍ය විදිහට ක්‍රියා කරන්න පුළුවන් වෙන විදිහට අර තිබු බර ගති අලස ගති නැති වෙලා ශරීරයට හොඳ සැහැල්ලු බවක් දැනෙනවා. ඇයි මෙහෙම වෙන්නේ? පින්වත්නි එහෙම වෙන්න හේතුව අර ශරීරයේ පළමුව පැවතුණු නොනමනා රූප කලාප ටික නිරුද්ධ වෙනවා. දැන් ඔබ දන්නවනේ මේ ශරීරය හැදිලා තියෙන්නේ පුංචි පුංචි රූප කලාප, පුංචි පුංචි අංශු ගොඩක් අවකාශ ධාතුවෙන් වටවෙලා ඒ පුංචි පුංචි අංශු ටික රූප කලාප මේ අවකාශ ධාතුව තුළ මේ අතපය වල හැඩයට, මේ ශරීරයේ හැඩයට, මස් ගොබ වල හැඩයට රාසි වෙලා තියෙන හින්දා, ගොඩ ගැහිලා තියෙන හින්දා අර වැලි කන්ද වාගේ අපට තියනවා වාගේ පෙනුනට වැලි ඇට ටික මිස වැලි කන්ද කියලා දෙයක් නෑ වාගේ මේ රූප කලාප ටික මිසක, මේ පුංචි අංශු ටික මිසක අපි හිතන ශරීරය ඇත්තටම විවසොත් අපට හම්බ වෙන්නේ නෑ. ඒක මේ පින්වතුන් දැන් දන්නවා. එතකොට මේ ශරීරයේ තියෙන අර පුංචි පුංචි රූප කලාප ටික පින්වත්නි පඨවි ආපෝ කියන ධාතු උස්සන්නව තමයි දැන් පහළ වෙමින් පැවතුනේ. ඒ නිසා තමයි අතපය ඔළුව ශරීරය මේ තරම් බර බවක් දැනුනේ. දැන් සිදු වෙන්නේ අර බෙහෙත් හේත් ගත්තාම ඒකට ප්‍රතික්‍රමයක් කළාම අර ශරීරයේ ඉපදෙමින් පැවතුනා වූ පඨවි ආපෝ වාගේ රූප කලාපවල උස්සන්න බව නැති වෙලා ඒ රූප කලාප ටික නිරුද්ධ වුණාට පස්සේ මේ ලහුතා රූපය උස්සන්න වූ, නැත්නම් මේ ලහුතා රූපයෙන් යුක්ත වූ පඨවි ආපෝ තේජෝ වායෝ ආදියත් එක එකට එකතු වෙලා අභිනව රූප කලාප පුංචි අංශු ශරීරයේ පහළ වෙනවා. ඒ රූප අංශු ලහුතා රූපයෙන් යුක්ත හින්දා ඒ රූප අංශු හරි සැහැල්ලුයි. අර පඨවි ආපෝ උස්සන්න වුණු රූප කලාප වාගේ බර නැහැ. හරි සැහැල්ලුයි. ඉතින් මුළු ශරීරේ පුරාම තියෙන රූප කලාපවල මේ ලහුතා රූපය බලවත් උපදිනවා. ඉතින් එහෙම ඉපදුනහම මේ ලහුතා රූපය ඇති වුණහම ඒ රූප කලාප තුල ඒ හැම රූප කලාපයක්ම, ඒ හැම අංශුවක්ම අර පැවතුණු බර ගතිය නැති වෙලා සැහැල්ලු භාවයට පත් වෙනවා. ඉතින් පස්සේ දැනෙන ඒ සැහැල්ලු බව, ඒ වගේම අනලස ස්වභාවය, ඉක්මනින් ක්‍රියා කරන්න පුළුවන් බව තමයි පින්වත්නි ලහුතා රූපය කියලා කියන්නේ. දැන් එතකොට ලහුතා රූපය කියලා කියන්නේ ශරීරයට ඇතිවෙන සැහැල්ලු බවට. ඒක හිතට දැනෙන ඒ සිතුවිල්ල ගැන නෙවෙයි මේ කියන්නේ. අපේ මුළු ශරීරය පුරාවටම හැම රූප අංශුවක් අංශුවක් ගානේ, ඒ කියන්නේ රූප කලාපයක් කලාපයක් ගානේ මේ ලහුතා රූපය ඇති වෙනවා. ඒ ලහුතා රූපය ඇති වෙනකොට අර ධාතු ටික සම වෙලා
ඒ ධාතු වල තියෙන බර ගතිය රූප කලාප වල තියෙන බර ගතිය නැති වෙලා යන හරියට නිකන් රූප කලාපෙට හුලං ගැහුවා වගේ ඒකේ තියෙන බර ගතිය නැති වෙලා යනවා ඒ බර ගතිය නැති වෙලා ගියාම තමයි අපට ශරීරයට හරි සැහැල්ලු බවක් දැනෙන්නේ ඉතින් මේක ඔබ ඔබේ ජීවිතේ අත්දකින්න ඕනේ යම් වෙලාවක නිදි මරලා ඉතින් මහත් වූ වෙහෙසකට පත් වුණාම ශරීරයේ අතපය පවා බර ගතියක් දැනෙනවා අතක් වුණත් උස්සන්න හරි අමාරුයි ඉතින් එහෙම බර බවක් දැනෙනවා එතකොට තේරුම් ගන්න මගේ අතේ තියෙන ශරීරයේ තියෙන මේ රූප කලාපයන් තුළ මුදි ලහුතා රූපය දැන් නැහැ මේ ලහුතා රූපය හීන වෙලා ගිහිල්ලා එනිසා තමයි මේ පුංචි පුංචි රූප කලාප අංශු ටික මේ තරම් බර බවක් දැනෙන්නේ මම ඒකට සුදුසු විදිහ ප්‍රතික්‍රමයක් කරගත්තාම මගේ ශරීරය පුරාවටම ඒ හැම රූප කලාපයක් කලාපයක් ගානේ මේ ලහුතා රූපයේ නැවත උපදින නිසා ඒ රූප කලාප වල බර බව අඩු වෙනවා එතකොට මගේ අතපය බට හැල්ලුව සැහැල්ලුව හොඳට ක්‍රියා කරන්න පුළුවන් වෙන බවක් දැනෙනවා අන්නේ සැහැල්ලු බව දැනෙනකොට අපි සැහැල්ලු බව මෙපමණ කාලයක් හිතින් වින්දට ඔන්න දැන් ඔබට නුවණක් උපදින්න ඕනේ කොහොමද මේ සැහැල්ලු බව ඇති උනේ කොහොමද මේ සැහැල්ලු බව නැති උනේ කියලා එතකොට සැහැල්ලු බව නැති වෙනකොටත් නුවණින් දකින්න ඕන මේ රූප කලාපයන්ගේ ස්වභාවය සැහැල්ලු බව ඇති වෙනකොටත් දකින්න ඕනේ කොහොමද මේ සැහැල්ලු බව මගේ ශරීරය පුරා ඇති උනේ එතකොට මම බෙහෙත් හේත් අරගෙන එක මට සැහැල්ලු බවක් දැනුණා කියන එක අපට හිතුණට ඇත්තටම මේ රූප කලාපයන්ගේ තුල මේ ලහුතා රූපේ පැතිර යාමෙන් තමයි රූප කලාප බර අඩුවීමක් සිද්ධ වුණා. ඉතින් ඒක සත්වයේ පුද්ගලයෙක් නොවන හුදු රූප කලාප ටිකක් විතරයි. ඉතින් ඒක ගණන් ගන්නේ නැතුව ඔය සිද්ධිය දකින්නෙත් නැතුව මට සැහැල්ලු බවක් ලැබුණා මට සුවපහසු බවක් ලැබුණා කියලා අපි හිතනවා. නමුත් පින්වත්නි ඇත්තටම සිද්ධ වෙන්නේ ඔන්න ඔය සිද්ධිය අපිට මේ ලහුතා රූපයේ අනුරූපීව අනුසාරයෙන් විදර්ශනා භූමියේදී අපේ ගතට යම් වෙලාවක බර බවක් දැනුනොත් යම් වෙලාවක සැහැල්ලු බවක් දැනුනොත් එතන හේතුඵල ධමකටයි මේ කතාව සිද්ධ වෙන්නේ බර බව දැනෙන සැහැල්ලු බව දැනෙන බර බව ඇති කරවන සැහැල්ලු බව ඇති කරවන සත්වයේ පුද්ගලයෙකු නොවන හුදු රූප ධර්ම ටිකක් පමණයි ඉපදිලා බිඳිලා යන්නේ කියන නුවණ උපදවා ගන්නට අපට මේ ලහුතා රූපය පිළිබඳ දැනුම ගොඩාක් වමනා වෙනවා. පින්වත්නි එහෙමනම් කම්මඤ්ඤතා රූප දෙක ඒක එකම ඇති වෙනවා නමුත් ඒ අවස්ථාවේ ප්‍රකට වෙන්නේ නැහැ. මතක තියාගන්න ඔය ලහුතා රූපයයි මුදිතා රූපයයි කම්මඤ්ඤතා රූපයයි කියන මේ රූප තුනම එකටමයි ඇති වෙන්නේ. හැබැයි එක රූප කලාපයක මෙවුවා එකට ඇති වුණාට මේ අවස්ථාවේ අර සැහැල්ලු බව දැනෙන වෙලාවට ලහුතා රූපයේ ස්වභාවයම මතුවලා පේනවා මිසක මුදුතා රූපේ කම්මඤ්ඤතා රූපේ ස්වභාවය අපට පේන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔවැනි අවස්ථාවක අපට අනිත් රූප දෙක දැනගන්න නුවණින් දකින්න පුළුවන්කමක් නැහැ. ඒකට අපට ප්‍රායෝගික ජීවිතයේ මුණ ගැහෙන තවත් සිද්ධි තියෙනවා. ඒ සිද්ධිවලදී පුළුවන් අපට මුදිතා රූපයේද කම්මඤ්ඤතා රූපයේද දැනගන්න. හැබැයි පින්වත්නි මතක තියාගන්න ඕනේ යම් වෙලාවක අපට සැහැල්ලු බවක් දැනෙනවා නම් ඒ වෙලාවට ලහුතා රූපය විතරක් නෙවෙයි මේ මුදිතා කම්මඤ්ඤතා කියන රූපත් ශරීරේ පුරා පැතිර ගියා කියන දැනුම විතරක් ඔබ ගාව තියාගන්න. ඒක ඔබට නුවණින් දකින්න අත්දැකීමෙන් විඳින්න
පුළුවන්කමක් නැහැ. ධර්ම දැනුම වශයෙන් විතරක් එක මතක තියාගන්න විදර්ශනා භූමියේදී එක අවස්ථාවක මේ එක රූපයක ස්වභාවය දැනගත්තාම අපට නිවන් දකින්න එක ප්‍රමාණවත් වෙනවා. පින්වත්නි මේ ශාරීරික මහා භූතයන් තුල ඇති ඒවා ඉක්මනින් හා පහසුවෙන් ක්‍රියාවෙහි යෙදවිය හැකි ඒ බර නැති ගතිය තමයි ලහුතා රූපේ තියෙන ලක්ෂණය. අන්න ඒක හොඳට මතක තියාගන්න අපේ ශරීරයේ තියෙන මහා භූතයන්ගේ තියෙන බර නැති බව සැහැල්ලු බව තමයි ලහුතා රූපය කියලා කියන්නේ. ඔක මහා භූතයොත් එක්ක එකට එකතු වෙලා උපදින්නේ. අපට ඒකේ ලක්ෂණයට අනුරූපීව දැන් අපේ ශරීරය පුරාම මේ ලහුතා රූපේ ඉපදිලා තියෙනවා කියලා අපට දැනගන්න පුළුවන්කම තියෙනවා නුවණට. කවදා හරි නුවණ දියුණු වුණොත් ඇස් දෙකෙන් බලන්නා වාගේ පැහැදිලි දර්ශනයක් මේ ලහුතා රූපය පිළිබඳව ඔබේ ශරීරයේ අන්නයික ශරීරයේ ඇති වෙන වෙලාවට ඔබට දකින්න පුළුවන්කම ලැබෙනවා විදර්ශනා භූමිය දියුණු වෙනකොට. ඒ කියන්නේ විදර්ශනා ආලෝක පහළ වෙනකොට විදර්ශනා ඥාන පහළ වෙනකොට මේ රූපයන්ගේ ලක්ෂණ අනුව ඒ රූපය ඇහෙන් දකින්නා වාගේ පැහැදිලි දර්ශනයක් ඔබට ලැබෙනවා. ඉතින් ඒක ලබා ගන්න අපි ඉස්සර වෙලා මේ රූපයේ ස්වභාවය ඒ වගේම ශරීරයේ රූප ඇති වෙන හැටි නැති වෙන හැටි ඒව ඇති වෙන්නේ මොන හේතු නිසාද ඒව නැති වෙන්නේ මොන හේතු නිසාද මෙන්න මේ කියන කාරණා සියල්ල මේ විදිහට තේරුම් කර ගන්න ඕනේ. හොඳයි පින්වත්නි, එහෙමනම් අද අපි මේ දේශනා මාලාව ටිකක් පරක්කු වෙලා පටන් ගත්තු හින්දා අද වටිනා කාරණාවක් අපි හැමදෙනාම දැනගත්තා. පින්වත්නි, මේ දේවල් තවත් දහම් දැනුමක් කරන්න එපා. මේක ඔබේ ජීවිතය තුලින් හැම වෙලාවෙම අත්දකින්න ඕනේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන ගුණයක් ඕපනයික කියන්නේ. මේ ධර්මය පොතක පතක ලියලා තියලා තිබ්බා කියලා මේ ධර්මයෙන් ඵල ලැබෙන්නේ නැහැ. මේ ධර්මය සිතේ කටපාඩම් කරලා තිබ්බා කියලා ඵල ලැබෙන්නේ නැහැ. මේ ධර්මයේ සිත තුළ උපනය කර ගන්න ඕනේ. සිත තුළ ඔබව ගන්න ඕනේ. සිත තුළ මේ ධර්මයේ සිත තුලින් මේ ධර්මයේ ස්වභාවය අත්විඳින්න ඕනේ, අත් දකින්න ඕනේ. ඉතින් එහෙම වුණොත් තමයි අපට මේ ධර්මයෙන් වැඩ ගන්න පුළුවන් වෙන්නේ. මේ ධර්මය ආදරෙන් ඇසුරු කරනවා කියලා කියන්නේ ඒකට. දැන් පින්වත්නි, ඔබ හැමදෙනාම ද්වේෂය දන්නවනේ, තරහව අත්විඳලා තියෙනවනේ, හැමෝටම කේන්ති ඇවිත් තියෙනවනේ. නමුත් පින්වත්නි, කවදාවත් ඔබට කේන්තියක් ගිහින් නැත්තම් බණ පොතක ද්වේෂය විස්තර කරලා තියෙන හැටි කියවලා තියෙනවද? බණ පොතේ ද්වේෂය විස්තර කරලා තියෙන්නේ යම් කිසි අරමුණක් එක්ක සිතේ ඇතිවෙන පටිගය. ඒ අරමුණ නොවිසෙන ස්වභාවය, අරමුණත් එක්ක ගැටෙන ස්වභාවය තමයි ද්වේෂය කියන්නේ කියලා. දැන් ජීවිතේ කවදාවත් තරහක් ඇවිත් නැති මිනිස්සෙකුට මේ බණපදේ ඇහුවා කියලා ද්වේෂය හැටි තේරෙයිද? නෑනේ. අපිට ද්වේෂය පිළිබඳ තියෙන අත්දැකීම, ඒකේ ස්වභාවය ද්වේෂය විඳපු මොහොතේම තේරුණා මිසක බණ පොතෙන් කවම කවදාකවත් අපට ද්වේෂයේ ස්වභාවය හරියටම අත්විඳින්න පුළුවන්කමක් නැහැ. ඒ වාගේ පින්වත්නි, මේ ලහුතා රූපය අපි මෙහෙම ඉගෙන ගත්තා කියන තැනක මේ ධර්මය අපේ සිතට වැටහෙන්නේ නැහැ. එදිනදා ජීවිතේ මම මේ විස්තර කරපු විදිහට ශරීරයේ බරගතියක් ආපු වෙලාවක යම් පෙන්නපු හේතුන් නිසා පස්සේ ශරීරයේ බරගතිය නැති වෙලා සැහැල්ලු වෙනකොට සිහියෙන් ඉන්න, ශරීරයේ ඒ සිදුවෙන වෙනස දකින්න. මේක තමයි කායානුපස්සනාව කියන්නේ, වේදනානුපස්සනාව කියන්නේ.
ධම්මානුපස්සනාව කියන්නේ චිත්තානුපස්සනාව කියන්නේ මේ සතර සතිපට්ඨානියම වැඩෙන්න ඕන මේ වෙලාවට මේ ලහුතා රූපය දකින වෙලාවට සතර සතිපට්ඨානියම වැඩෙන්න ඕන ශරීරයේ පිළිබඳ සිහියෙන් ඉන්න බර බව ශරීරයේ තියෙන අනලස බව හොඳට දකින්න එහෙම දකිනකොට සිතට දැනෙන සැහැල්ලු බව හා මුලින් දැනුණු බර බව මේ දෙක වෙන් කරලා ඒවා දැනගත්තු සිතක් දකින්න ඒ වගේම බර ගතිය තියෙන වෙලාවට සිතට ලැබුණු දුක් වේදනාව ශරීරයේ සැහැල්ලු වෙලා යනකොට සිතට දැනෙන සුඛ වේදනාව මෙහෙම වේදනානුස්මතියෙන් දකින්න ඒ වගේම තමයි මේ ලහුතා රූපයේ ස්වභාවය මේ සතර මහා ධාතුව තුල උපදින ස්වභාවය මේ ධම්මානුපස්සනා දකින් දකින්න මෙහෙම සතර සතිපට්ඨානෙම වැඩෙන්න ඕන පින්වත්නි මේ ලහුතා රූපය ජීවිතේ අත්දකින වෙලාවට ඉතින් එහෙමනම් ඔබට දැන් තේරෙනවා ඇති මේ හැම රූපයක්ම අපි අපේ ජීවිතේ තුලින් අත්දකිනකොට අපිට හැම මොහොතකම වැඩෙන්නේ සතර සතිපට්ඨාන හැම මොහොතකම දියුණු වෙන්නේ සත්‍යස් බෝධිපාක්ෂික ධර්ම අපට දැනුණත් නොතේරුණත් හැම වෙලාවකම ආර්ය සත්‍ය ධර්මයක් අවබෝධ කරගන්න මගක ඔබ ඉන්නේ හැම වෙලාවෙම හේතු ප්‍රත්‍ය ධර්මයක ඔබේ නුවණ පවතිනවා හැම වෙලාවකම බුදුරජාණන් වහන්සේ පෙන්නපු සමත විපස්සනා භාවනාවක් තුල ඔබ ඉන්නවා හැම වෙලාවම ඔබ අන්තගාමී නොවි මැද මාවතක් තුල ඉන්නවා මොකද ඔබේ ශරීරයට බර බව දැනුණත් ඔබ දන්නවා මේ ධාතුන්ගේ පටවි ආපෝ උස්සන්න වෙලා කිපිලා තියෙන්නේ එකත් එක ගැටෙන්නේ ශරීරයට සැහැල්ලු බවක් දැනෙනකොට ශරීරය පුරාම මේ ලහුතා රූපය පැතිරිලා ගියා මේ ලහුතා රූපයේ ස්වභාවය මේ දැනෙන්නේ කියලා එකත් එක්ක ඇලෙන්නේ නැහැ මොකද ඒක සත්වයෙක් පුද්ගලයෙක් නොවන හේතුන්ගෙන් අටාරගෙන හේතු නිරුද්ධ වීමෙන් නිරුද්ධ වෙලා යන අනිත්‍ය ධර්මයක් කියන නුවණ ඔබට තියෙනවා එතකොට මේ ශරීරයට දැනෙන මේ ස්වභාවය තුළ ඔබට කවදාවත් කෙලෙස් උපදින්නේ නැහැ ඇලීම ගැටීම මේ දෙකෙන්ම ඔබ වෙන් වෙනවා වෙන් වෙලා ඒ ධර්මතාවය ඒ සිතට දැනෙන හැඟීම දැනෙන වේදනාව ශාරීරියේ ස්වභාවය නුවණින් හුදු අත්දකින පුද්ගලයෙක් බවට ඔබපත් වෙනවා මේක ලෝක ධර්මතාවයක් මේක ලෝකේ ස්වභාව දහමක් කියලා ඔබට තේරෙනවා එතකොට මේ හැම දෙයක් දිහාම සිහියෙන් බලාගෙන ඉන්න පුද්ගලයෙක් බවට ඔබ નિરાයාසයෙන්පත් වෙනවා පින්වත්නි මේ නිවන් මඟ මැද මාවත කියලා කියන්නේ මේකට අපි මෙවුවා ඉගෙන ගන්න මේ හින්දා ඒ නිසා අපි මෙච්චර කාලයක් මේ රූප පඨවි ආපෝ තේජෝ වායෝ ආදි මේ රූප 28 ඉගෙනගෙන ඇති අභිධර්මයේ ඉගෙන ගන්නකොට මෙවුවා කටපාඩම් කරලා ඇති යම් යම් පමණකින් තේරුම් දැනගෙන ඇති නමුත් පින්වත්නි මේ විදිහට සසර ගෙවෙන විදිහට කෙලෙස් නැති වෙන විදිහට සසරින් මිදෙන විදිහට මැද භාවත වැඩෙන විදිහට සතර සතිපට්ඨාන ධර්ම පිරෙන විදිහට මේ රූප ධර්ම ජීවිතය තුලින් අත්දැක්කොත් මේ රූප 28 මේ රූප 28 ඉගෙනගෙන ඉවර වෙනකොටම ඔබ නිවන් මඟක් පාදගෙන බුදුරජාණන් වහන්සේ මේ රූප 28 මේ චිත්ත චෛතසික ධර්ම දේශනා කළේ ඒ හැම ධර්මයක් පාසාම අරිහත්වයට නිවන් මඟක් කැටි කරලා ඉතින් ඒක දකින්න අපට පුළුවන් වෙන්න ඕනේ තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ ඒකට ඔබ හැම දෙනාම නුවණ මෙහෙवला මේ කියලා දුන්නු කරුණ වන්ව හොඳට කල්පනා කරන්න පින්වත්නි මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඒවා සුදුසු විදිහට විසඳගන්න මේවා ගැන නැවත හොයන්න මේ ලහුතා රූපේම සතර සතිපට්ඨාන දියුණු කළා රහත් වෙන්නේ කොහොමද කියලා හොයන්න මේ ලහුතා රූපේ දැනුමම ඇති කෙනෙකුට රහත් වෙන්න ආයේ වෙන දැනුමක් ඕනේ නැහැ මේ ලහුතා රූපේ දැනුමෙන්ම පුළුවන් විදර්ශනා භූමියට බැහැලා රහත් වීම දක්වා යන්න ඉගෙනගත්තු ආකාශ ධාතුව පිළිබඳ දැනුමම ඇති රහත් බව දක්වා යන්න මේ එක එක ධර්මයක් පාසා පින්වත්නි අරිහත්වේ දක්වා යන්න නිවන් මඟවල් තියෙනවා ඉතින් මෙව අපට මතු කර ගන්න පුළුවන්
අපි මේ හැම ධර්මයක්ම ඉගෙන ගන්න කොතනින් හරි අපට සාන්ත නිර්වාණ ධර්මය අවබෝධ කරගන්න මගක් හදාගන්න හැම තොටක්ම දැනගත්තාම අපිට කැමැති තොටකින් සුවසේ මේ නිවන් මඟට බහින්න පුළුවන් ඒ නිසා තමයි මේ නිවන් මඟට බහින හැම තොටක්ම මේ දේශනා මාලාවන් තුල අපි ඉගෙන ගන්න මතක තියාගන්න මේ ඉගෙන ගන්න හැම රූපයක්ම මේ ඉගෙන ගන්න හැම දහම් පරයයක්ම පින්වත්නි අපට නිවනට මඟක් මේ එක ධර්මයක් ඔබ ජීවිතේ අත්දකින්න පුරුදු කරගත්තොත් ඔබට කල්‍යාණ මිත්‍රයෙක් මුණ ගැහුනොත් ඒ කල්‍යාණ මිත්‍රයා ඔබට පෙන්වයි ඔබ ජීවිතේ පුරුදු කරගත්තු තේරුම් කරගත්තු මේ එකම ධර්මය ගලපගෙන ඒ ධර්මයේ තුලින් මේ ආර්ය සත්‍ය ධර්ම අවබෝධ කරගන්නේ කොහොමද කියන මඟ විදර්ශනා ඥාන ටික උපදව ගන්න කොහොමද කියන මඟ ඒ ඉගෙනගත්තු එකම රූපයේ අනුසාරයෙන් අනිත් සියලු රූපයන්ගේ ස්වභාවය දැනගන්නේ ලෝතතු දැනගන්නේ කොහොමද කියන මඟ ඒ කල්යාණ මිත්‍රයා ඔබට පෙන්වලා දෙයි ඉතින් ඒ නිසා පින්වත්නි මේ ඉගෙන ගන්න හැම දහම් පරයයක්ම එක එක දවසේ ඔබ ඉගෙන ගන්න දැන් දේශනා 28ක් විතර මේ ආර්ය සත්‍ය ධර්ම දේශනාව තුල අපි දේශනා කළා. ඔබ හිතයි මේ දේශනා ඔක්කොම එකට එකතු වුණාම තමයි නිවන් දකින්න එක කමටහනක් වෙන්නේ කියලා. නෑ මේ එක එක දේශනාවක් ගානේ පින්වත්නි නිවන් මගවල් ගොඩාක් ඔබට පෙන්වලා දුන්නා. ඔබ කෙනෙකුට අවශ්‍යතාවයේ තිබ්බොත් ඔබේ සිතට ආසහිතෙන සිතට තේරෙන සිත කැමති මොනවා හරි එක ධර්මතාවයක් තුලින් කොහොමද අපි නිවන් දකින්නේ කියන කාරණාව පින්වත්නි පෙන්වන්න ඒ එක එක ධර්මයක් අරගෙන වෙන වෙනම නිවන් මඟවල් දේශනා කරන්න පෙන්වන්න මේ තථාගතයන් වහන්සේගේ ධර්මයේ පුළුවන්කම තියෙනවා මේක අර්ථ සහිතයි ව්‍යංජන සහිතයි කේවල පරිපූර්ණයි අරත ධර්ම නිරුක්ති ප්‍රතිභානියන්ගෙන් විකසිතයි මේ තථාගතයන් වහන්සේගේ ධර්මයේ නිපුණයි පඬිත වේදනීයයි ඉතින් ඒක හින්දා ඔබ හැමදෙනාම මේ ඉගෙන ගන්න හැම දහම් පරයයක්ම ගොඩාක් ආදරෙන් ජීවිතයට එකතු කරගන්න අද දවසේ මේ උතුම් බුදුබණ ටික අහලා මේ දහම් පරයය දැනගෙන ජීවිතයට එකතු කරගත්තු මේ මහත් කුසල් ධර්මයේ අනුභවයෙන් ඔබ හැම දිනාටම ඉක්මනටම පාරමී පුරාගෙන ඉක්මනටම සමත විපස්සනා භාවනා මුදුන්පත් කරගෙන නුවණ දියුණු කරගෙන මේ ආර්ය සත්‍ය ධර්මයන් සුවසේ අවබෝධ කරගෙන සාන්ත නිවනින් සැනසෙන්නට මේ දේශනා උපකාර වේවා කියලා අපි මෛත්‍රියෙන් ආශිර්වාද කරනවා එවගේ මද අපි රැස් කරගත්තු කුසලයේ අපේ අතිපෝජනීය මිරහවත්තේ පඤ්ඤාසිරි ලොකු ස්වාමින් වහන්සේටත් නිදුක් නිරෝගීව සසුන් ගුණ පිළිවෙත් පුරා ලෝකයට උතුම් දහම් සේවාවක්ද සිද්ධ කරලා ස්වාමින් වහන්සේ පැතෝ උතුම් බෝධි ඥානයකින් සාන්ත මහා මහ නිවනින්ම සැනසෙන්නට මේ පින් උපකාර වේවා කියලා අපි මෛත්‍රියෙන් පින් දෙනවා එවගේම පින්වත්නි සියලු මහා සංගරුවනටත් නිදුක් නිරෝගීව පාරමී පුරා නිවන් පුරවඩින්නට මේ කුසල් උපකාර වේවා කියලා අපි මෛත්‍රියෙන් පින් දෙනවා. එවගේම ඩුබායි ලංකාරාම භාවනා මධ්‍යස්ථානයේ ඒ දායක සභාවේ අපේ සභාපතිතුමන් ඇතුළු දායක මණ්ඩලයේ හැමදෙනාටම එවගේම සියුපස දායක කාර්කාදී පින්වත් හැම දිනාටම සංඝ උපස්ථාන කරන හැම දිනාටම නිරතුරු ආරාම පෝජාදීන් එවගේම නොයෙක් අයුරෙන් මේ පිම්බිව පවත්වන්නට උදව් උපකාර කරන හැම දිනාටම ස්වාමින් වහන්සේලාගේ අනුපහඩු දුක සැප සොයා බලා කටයුතු කරනේ හැම දිනාටම මෙවැනි පින්කම් මෙවැනි පිම්බින් වල සිද්ධ වෙනවා කියලා අහල හරි සිත පහදවන කෙනෙක් ඉන්නවා නම් ඒ හැම දිනාටම මේ උතුම් පින් අමා නිවන් සැනසෙල්ලටම පාරමිතාවක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම විශේෂයෙන්ම අපේ පින්වත් කුමාර ආරේපත මහත්මයාටත් අපි අද මේ උතුම්
දහම් දේශනාව තුලින් ජනිත කරගත් උතුම් කුසල් ධර්මයේ ආනුභාව බලයෙන් නිදුක් නිරෝගී භාවය චිරජීවනයේ උදාපත් වේවා සියලු රෝග උපද්දරව ඉරුදුට අදුරක්සේ ඉක්මනින්ම දුර වේලා කායික මානසික සැනසෙල්ල සතවර සාධික කාලයක් ආයු විඳ ගන්නට අද අපි විසින් සිදු කළා වූ මේ අප්‍රමාණ කුසල් ධර්මය අපේ මේ සත්පුරුෂ පෙරහැරේ පෙරහැදිලා ඉන්න ඒ පින්වත් කුමාර මහත්මයාටත් එකසේ හේතු වේවා වාසනා වේවා නිදුක් නිරෝගී බව උදාපත් වේවා කියලා අපි මෛත්‍රියෙන්ම ප්‍රාර්ථනා කරමු ඒ වගේම පින්වත්නි අපේ මාතෘ භූමියටත් අපි ජීවත් වෙන මේ දේශයටත් මුළු මහත් ලෝකයටත් මේ රෝග උව දුරෙන් ඉක්මනට මාත මිදෙන්න ලැබේවා අහස පුරා වැඩ ඉන්න දිව්‍ය රාජ මණ්ඩලයටත් අප නමින් මිය ගිය අපේ සියලු ඥාතීන්ටත් මේ උතුම් කුසල් අමා නිවන් සැනසෙල්ලටම පාරමිතාවක් වේවා කියන මෙසිතෙන් දෙවියන්ට ඥාතීන්ට පින් පමුණුවමු ඉදම්මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහින්දිකා පුඤ්ඤත්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සාසනං චිරන් රක්ඛන්තු දේශනං චිරන් රක්ඛන්තු මම් පරං හොඳයි අද හැම දෙනාම සජීවීව එකතු වෙලා මේ උතුම් දහම් අනුශාසනාවට සවන් දීලා ජීවිතේට වටිනා දහම් ශක්තියක් එකතු කරගත්තා ඒ උතුම් කුසල් ධර්මයේ අනුහසින් ත්‍රිවිධ රත්නයේ සූවිසි ගුණ අනුභව බලයෙන් අපේ පින්වත් සත්පුරුෂ මව්පිය දූ දරු ඔබ හැම දෙනාටම මේ ලෝතුරා බුදු පෙරහැරේම පෙරහැදිලා අත නොහැර අමා මහ නිවන දක්වාම යාගට ලැබේවා ලැබේවා කියන මේ සිතෙන් මහ සංගරුවන වෙනුවෙන් ආශිර්වාද කරනවා වන්දනා කරගන්න අභිවාදන සීලෙස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාති සමිඤ්ඤතු සුපත් සුපත් සාදු සාදු අනුමෝදාමි සාදු අනුමෝදිතබ්බං අවාම කමිතබ්බං සෝපත්ති සෝපත්ති